හෙලෝ සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ හැමෝම නැවත පිළිගන්නවා KD Jayakody YouTube channel එකට. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන වතු පාට button එකක් click කරන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට subscribe කරන්න පුළුවන්. හරි. ඉතින් අද අපි කියා දෙන්න යන්නේ කොහොමද අර එදා ගිය සතිය නෙමෙයි මේ දැන් පොඩ්ඩක් කලින් හදාගත්ත මේ HTML ෆයිල් එක අපි කොහොමද ඕපන් කරගන්නේ සහ අපි කොහොමද ඒක එඩිට් කරන්නේ නැත්නම් අපිට ඕන විදිහට ඒකට එක ටෙක්ස්ට් එහෙම ඇඩ් කරන්නේ කොහොමද කියලා පෙන්නන්න. හරි. ඉතින් අපි යමු ස්ක්‍රීන් එකට එහෙනම්. හරි. ඕකේ. ඉතින් බලන්න මෙන්න මේකේ index.html කියලා ෆයිල් එකක් හදාගත්තා කලින් වීඩියෝ එක බලන්න නැත්නම් බලන්න අනිවාර්යෙන් කොහොම හරි මෙන්න මේ index.html එකට ඩබල් ක්ලික් කරලා අපිට පුළුවන් මේක browser එකෙන් ඕපන් කරගන්න. හැබැයි browser එකෙන් ඕපන් කරගන්න පුළුවන් එකම ක්‍රමය ඒක විතරක් නෙමෙයි. අපිට පුළුවන් right click කරලා open with ගිහිල්ලා අපේ අදාළ browser එක මොකක් හරි වෙන එකකින් හරි කමන්නේ ඕන නම් ඒකිනුත් ඕපන් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මේ browser එකෙන් ඕපන් කරලා පස්සේ ඔයා දැන් මේක මේ පැත්තකින් දාලා තිබ්බ කියන්නකෝ ඔක යට ගියා කියන්නකෝ. ඊට පස්සේ ආයෙ ඩබල් ක්ලික් කරලා ඕපන් කරොත් එහෙම ළමයි. හරිද? ඔයාට තව ටැබ් එකක් තමයි ඕපන් වෙන්නේ. ඒ කියන්නේ එක ටැබ් එකක් මේක තව ටැබ් එකක්. ඉතින් ඒකින්ද චුට්ටක් මතක තියාගන්න. අපි එකපාරක් ඕපන් වෙලා ඔහොම තිබ්බොත් එහෙම අනිත් පාර ඕපන් වුණොත් එහෙම ඒක අපි කැන්සල් කරනවා කියන එක නැත්නම් ටැබ් එක ක්ලෝස් කරනවා කියන එක. ඉතින් මේ ටැබ් එකෙත් මෙන්න මෙතන ආයෙ ක්ලෝස් කරොත් එහෙම සම්පූර්ණ browser එක ක්ලෝස් වෙනවා කියන එකත් චුට්ටක් මතක තියාගන්න. හරි. ඉතින් ඒකින්ද ඒ දේවල් ටිකත් පොඩ්ඩක් ඔලුවට තියාගන්න ගමන් අපි ඊටු ටිකට යමු. හරි. ඉතින් මම කිව්වා මේ browser එකෙන් ඕපන් වෙන හරිද මෙන්න මේ HTML ෆයිල් එකෙන් හරිද අපිට කිසිම දෙයක් එඩිට් කරගන්න බෑ නැත්නම් අපිට කිසිම දෙයක් මෙහාට දාගන්නවත් මොකුත් කරන්න බෑ. ඉතින් අපි කරන්නේ මෙන්න මේක අපිට editable view එකට මම මේක පොඩ්ඩක් ඕපන් කරගෙන පැත්තකින් තියාගන්නම්. හරිද? ඉතින් මම කරන්නේ මෙන්න මේ ෆයිල් එකට right click කරලා open with කලින් ගිහලා මම යන්නට ඉගෙනුවනේ. අන්න ඒ වගේ open with එකට ගිහිල්ලා මෙන්න මේකේ notepad කියලා තියෙනවා software එකක්. ඒක හැමෝගම ගාම තියෙනවා. ඒක මම මේක මුලින්ම notepad එකෙන් පටන් ගන්නෙ. ඉතින් මේ notepad එක click කරලා notepad එකනොත් අපි open කරගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති browser එකෙන් එක පැත්තක් තියෙනවා සහ notepad එකෙන් මම තව පැත්තක open කරන් තියෙනවා. දැන් බලන්න ඕගොල්ලෝ මේ notepad එකේ ඇතුලේ open වුණාට පස්සේ හරිද? මෙන්න මේ index.html කියලා පේනවා නම් හරි මෙන්න මේ ෆයිල් එක තමයි අපේ ඕපන් වෙලා තියෙන්නේ. හරි. ඉතින් ඔයා මේක ආයෙ right click කරලා ඕපන් ගිහිල්ලා ආයෙ notepad එකෙන් ඕපන් කරොත් එහෙනම් මතක තියාගන්න මේකක් තියෙනවා මේකක් තියෙනවා. හරිද? මෙන්න මේවා සාමාන්‍යයෙන් කරන වැඩි කොමන් වැරදි මම උගන්වද්දී ගොඩක් කට්ටිය කරන වැරදි. ඒකින්ද මේකෙත් ටයිප් කරලා ඊට පස්සේ මේක යටට ගියාට පස්සේ හරිද? ඔයගොල්ලෝ මේකෙත් ටයිප් කරනවා. මේක ටයිප් කරලා මේක සේව් කරනවා. හරි. මතක තියාගන්න අන්තිමට සේව් කරන එක තමයි ඔයා ඕවර්රයිට් කරන්නේ. හරි. ඒ කියන්නේ අන්තිමට සේව් කරන එක ඔයා කෙලින්ම මොකද වෙන්නේ? දැන් හිතන්නකෝ දැන් ඔයා SD ගහලා මෙහෙම සේව් කරා කියලා. හැබැයි ඊළඟ පාර ඔයා කරන්නේ මෙන්න මේකේ Apple කියලා ගහලා සේව් කරනවා. හරිද? Apple කියලා ගහලා ඊට පස්සේ අර අනිත් එකේ සේව් කරනවා. සේව් කරාට පස්සේ ඔයාගේ දැන් SD නෙමෙයි තියෙන්නේ. මේක රිෆ්‍රෙෂ් කරපුවම Apple කියලා තියෙන්නේ. ඇයි? ඔයා දෙකක ගැහුවා තමයි. හැබැයි දෙවිදියක්. හරිද? හැබැයි අන්තිමටම කරපු එක තමයි කම්පියුටර් එක තෝරගන්න මොකක් කියලාද? එයාගේ output එක කියලා. හරි. කොහොම හරි මෙන්න මෙතන right click කරා open with ගියා. ඔන්න එකක් open වෙලා තිනවා කියලා සම්පූර්ණ confirmation එකේ තියාගන්න. ඊට පස්සේ පුළුවන් ඔයාට මෙන්න මේ වගේ Apple කියලා ගහලා save කරලා file ගියා, save ගියා. එහෙම නැත්නම් control S එබ්බුවා. අන්න පුළුවන් ඔයාට මෙන්න මේක refresh කරන්න F5 ඔබලා හරි නැත්නම් මෙන්න මේ refresh button එක ඔබලා හරි refresh කරගැනීමේ හැකියාවක් තියෙනවා. අන්න එතකොට ළමයි ඔයාට පේනවා ඇති Apple කියලා අපිට යම්කිසි ක්‍රමවේදයක් නැත්නම් මෙන්න මේ වගේ ක්‍රමවේදයක් නෙමෙයි යම්කිසි text එකක් මේ විදිහට print වෙනවා. හැබැයි අපිට මේක එතනින් edit කරන්න බෑ. අපිට edit කරනවා නම් අනිවාර්යෙන් notepad එකට ගිහිල්ලා අපිට Apple 1 නම් Apple 01 කියලා අපිට edit කරගැනීමේ හැකියාවක් තියෙනවා සහ මෙතනින් refresh කරන්න පුළුවන්. හරි. ඕකේ ඔන්න ඔක තමයි ඊළඟ දේ අපිට සාමාන්‍ය normal text එකක් type කර ගැනීම. හැබැයි ඊළඟට මේ තියෙන HTML මේ නිකන් type කරන්නේ text එකක්. අපි බලමු මේ HTML එකේ main structure එක මොකක්ද කියලා. හරි. ඔන්න මම නිකන් type කරන් යනවා HTML කියලා tag එකක්. මෙන්න මේ tag එක ගත්තාම ළමයි මේ තියෙන HTML tag එක. හරිද? HTML tag එකේ මේක open tag එක කියලා කියනවා. ඉතින් open tag එකට අමතරව තියෙන ඊළඟ tag එක තමයි ළමයි HTML closing tag එක. ඉතින් මේ open tag එක මේ close tag එක කියන දෙකම ගත්තාම චූටි වෙනසක් නේද තියෙන්නේ. මේ HTML එකේ මේ විදිහට tag එක තියෙනවා less than greater than ඇතුලේ. ඉතින් හැබැයි මෙන්න මෙතන ගත්තාම අපි මෙන්න මෙතන slash එකක් තියෙනවා backslash එකක් තියෙනවා අන්න අර less than greater than marks ඇතුලේ. හරි. ඉතින් මේ ඔන්න විදිහට තමයි සාමාන්‍යයෙන් HTML නැත්නම් tag එකක් open කරන්නේ සහ tag එකක් close කරන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් මුලින් tag එක තමයි HTML. ඉතින් මේ HTML කියන tag දෙක අතර තමයි open and close tag දෙක අතර තමයි අපි ඊටු ටික head කියලා ලියන්න පුළුවන්. ඊට පස්සේ body කියලා ලියන්න පුළුවන්. නිකන් හිතන්න අපේ ඔළුවයි ඇඟයි තියෙනවා කියලා හිතන්නකෝ. හරිද? ඔළුව ඇඟයි තියෙන්නේ කොහෙද? මෙන්න මේ HTML කියන නැත්නම් සම්පූර්ණ මිනිහා කියන එක ඔළුවයි ඇඟයි සම්පූර්ණයෙන්ම එකතු වෙලා තමයි හැදලා තියෙන්නේ කියලා හිතන්න. හරි? අන්න ඒ වගේ HTML කියන එක ඇතුලේ තමයි
මෙන්න මේ බොඩි එකයි හෙඩ් එකයි දෙකම ඇතුළත් වෙන්න. මතක තියාගන්න හෙඩ් එක ඇතුලේ බොඩි එක නෑ. ඔළුව ඇතුලේ බොඩි එක තියෙනවද? නෑ. හරිද? HTML එක ඇතුලේ තමයි මෙන්න මේ බොඩි එක සහ හෙඩ් එක කියන එක තියෙන්නේ. හරියට පිළිවෙලට මුලින්ම හෙඩ් ඊට පස්සේ බොඩි. ඊළඟට අපිට මේ හෙඩ් එක ඇතුලේ ළමයි ටයිප් කරන්න පුළුවන් ටයිටල් කියලා එකක් තියෙනවා. හරිද? මම කිසිම මේ ටැබ් එකක් ඔබලා පොඩ්ඩක් දකුණටවත් කරගන්නේ නැහැ. මොකද ඒක දැන්ටම ඕනේ නැහැ. ටයිටල් කියලා ටැග් එකක් තියෙනවා. මේ ටයිටල් කියන එක සාමාන්‍යයෙන් අපිට ටයිප් කරන්න ඕන ඔය විදිහට එක දිගට. හරිද? මෙතන පුළුවන් my first page නැත්නම් my first web page කියලා මෙන්න මෙතන පොඩ්ඩක් ඔය විදිහට ටයිප් කරන්න. ටයිප් කළා මම දැන් සේව් කරොත් නැත්නම් ෆයිල් ගිහලා සේව් නැත්නම් control s ක්ලික් කරොත් මම මෙතන දැන් control s ක්ලික් කරනවා සේව් කරොත් එහෙම සේව් කළා මෙතෙන්ට ගිහිල්ලා මම මෙන්න මේ රිෆ්‍රෙෂ් බටන් එක ගිහුවක මම බලන්න මේ උඩ මොකද වෙන්නේ කියලා අන්න my first web page කියලා එතෙන්ට වැටෙනවා. ඒ කියන්නේ head එක ඇතුලේ අපි title කියන tag දෙක අතර my first web page ගැහුව ගමන් මොකද උනේ මෙන්න මේ විදිහට මෙන්න මේ title එක අපිට වෙනස් වුණා. ඉතින් බලන්න එන simple. හරිද? අපි මෙතන type කරන දේ මෙතන වෙනස් වෙනවා. එතකොට ඕක තමයි අපි web page එකක් කියන්නේ. ඉතින් ඒ හදපු වෙබ් පේජ් එකේ බේසික් ස්ට්‍රක්චර් එක නැත්තම් මේන් ස්ට්‍රක්චර් එක අපි හඳුන්වනවා මෙන්න මේ විදියට. හරිද? HTML, head, body සහ මෙන්න මේ head එක ඇතුළේ තියෙන title tag එක කියන දේවල්. හරි. ඉතින් එතනින් එහාට අපි ඉගෙන ගන්න ගොඩක් දේවල් type පාවිච්චි කරන්න මෙන්න මේ body එක ඇතුළේ. හරි. H1 කියලා tag එකක් තියෙනවා. ඒ කියන්නේ headings. හරි. උදාහරණයක් විදියට this is my heading කියලා මම නිකන් type කරන්න. හරිද? this is my heading කියලා type කරලා save කරලා refresh කරොත් එහෙම දැක්කද? ඔන්න this is my heading කියලා type වුණා. හැබැයි මම මේ h1 කියන දෙක මේ body එක ඇතුළේ තියෙන h1 කියන දෙකම අයින් කරනවා. අයින් කළාම refresh කරොත් එහෙනම් මොකද වෙන්නේ? මම නිකන් ඔය වගේ text එකක් එනවා. හරි. මම හිතන්නේ ලාවට වගේ තේරෙන්නේ නැති. අපි මෙතනින් එහාට යන දේවල් ටික ඊළඟ වීඩියෝ එකෙන් බලමු. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක්.